හායි කොහොමද අද ඕගොල්ලන්ට පුරුපුරු කතාවක් ගැන තමයි මේ කියන්නේ යන්නේ. ඒ කියන්නේ අපේ ගෙදර ඉන්න මල් ළඟ ඉන්න පුරුපුරු 60 දෙනාගේ කතන්දර 60ක්. ඒගොල්ලෝගේ ජීවිත කතා 60ක් ගැන තමයි මේ පුරුපුරු කතා කියන වීඩියෝ සීරීස් එකෙන් මම කරන්න යන්නේ. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේ හාහා පුරා කියලා පටන් ගන්නකොටම අපි කවුරු ගැනද කතා කරන්න යන්නේ කියලා ඕගොල්ලෝ දැන්ටමත් දන්නවා ඇති. ඒ කවුරුත් නෙමේ ඔගොල්ලෝ හැමෝම දන්න අපේ one and only ඇන්ඩි බෝයි. මේ ඉන්නේ මගේ ඇන්ඩි බෝයි. ඉතින් ඇන්ඩි බෝයි ගැන කතා කරනවා නම් ඇන්ඩි බෝයි මගේ ළඟට ආවේ 2020 අවුරුද්දේ. එයා එනකොට චූටි බබෙක්. ඒ කියන්නේ මාසෙක එකමාරක විතර පුංචි පැංචෙක්. මෙයාව එක්කගෙන ආවේ වෙන්නප්පුල් ප්‍රදේශයේ ඉඳලා. ඉතින් හැමදාමත් මට සාමාන්‍යයෙන් හම්බෙන පණිවිඩ විදිහටම ඇන්ඩි බෝයි ගැනත් මට පණිවිඩයක් ලැබුණා. ඇත්තටම ඇන්ඩි බෝයි ගැන නෙමෙයි මට මේ පණිවිඩය හම්බුනේ. ඇන්ඩි බෝයිගේ නංගි එල්සා ගැන. එල්සා මේ ඇස් පේන්නේ නැති පූසෙක් මේ විදිහට පාරේ ඉන්නවා කියලා. ඉතින් කොහොම හරි මං එල්සාව රෙස්කියු කරන්න යවුවට පස්සේ ඒ රෙස්කියු කරන්න ගියපු කෙනා මට කිව්වා එල්සා විතරක් නෙමේ ඒ ළඟ කානුවක මෙන්න මේ දඟයා ඇන්ඩි බෝයි හැංගිලා ඉන්නවා කියලා. කළු සුදු සපත්තු දාපු සුදු මේස්කාරයෙක් ඉන්නවා කියලා ආරංචිය මට ආවා. ඉතින් මං කිව්වා එල්සාත් එක්කම මෙන්න මේ චණ්ඩි බණ්ඩියාවත් අපේ ගෙදර එක්කගෙන එන්න කියලා. ඉතින් මෙයා ගැන කතන්දර ගොඩයි. මෙයා තමයි අපේ ගෙදර ලොකුම අවධානයක් හම්බෙන පුරුපුරු. ඒක මගේ වීඩියෝස් බලන ගොඩ දෙනෙක් දන්නවා මේ වෙනකොටත්. ඉතින් ඇන්ඩි ගැන කිව්වොත් ඇන්ඩි කියලා කියන්නේ හරිම හිතුවක්කාරයෙක්, දඟයෙක්, ඒ වගේම හරිම ආදරණීය පුරුපුරුවෙක්. ඇන්ඩිගේ චණ්ඩිකම් ගැන කියනවා නම් ඇන්ඩි කොච්චර චණ්ඩියෙක්දත් කියනවට වැඩිය මං හිතන්නේ ඇන්ඩි කියන්නේ දඟයෙක්. ඇත්තටම කිව්වොත් ඇන්ඩිගේ දඟකාරකම් කොච්චරද කියනවා නම් මට මගේ මුළු අත්ත වටේම අඩි 6ක් උස තාප්ප උඩින් තව අඩි 4-5ක් උසට දැල් ගහන්නත් සිද්ධ වුණා. ඒ කියන්නේ ඇන්ඩි එන්න ඒ තරම්ම හරිම හිතුවක්කාරයෙක්. ඉතින් ගෙදරින් පැනලා යන්න හරිම දක්ෂයි. ගේට්ටු වශයෙන් රින්ගන්න, දැල් උඩින් පනින්න, ගස් දිගේ යන්න, වහලේ යන්න මේ හැම දෙයකම ඇන්ඩි හරිම දක්ෂයි. ඉතින් මගේ වීඩියෝස් බලන අය දන්නවා ඇන්ඩි බෝයි කියලා කියන්නේ ආට උපතින්ම S2ක් නැහැ. මේ පේනවනේ වීඩියෝ එකේ පේන විදිහට යාට උපතින්ම S2ක් පිළිදලා නැහැ. ඉතින් S2ක් පේන්නේ නැති වුණාට මෙයා සාමාන්‍ය S පේන පුරුපුරුවටත් වැඩිය හොඳින් එයාගේ වැඩ කටයුතු ස්වාධීනව කරන්න ඉගෙන ගත්ත පුරුපුරුවෙක්. ඉතින් මං කියවනේ හිතුවක්කාරයෙක් දඟෙක් කියලා. ඒ හිතුවක්කාරකම ඇවිල්ලා තියෙන්නේ මං හිතන්නේ මෙයාට මේ S පේන්නේ නැති ප්‍රශ්නෙත් හින්දා වෙන්න ඇති. කොහොම හරි මේ කළු සුදු මේස්කාරයා මගේ කළු කෝට්කාරයා ගෙදර ඉන්න දඟයා. ඒ වගේම හැම වෙලේම අපේ අවධානය එයාගේ වෙතට ගන්න හරීම දක්ෂයෙක්. මොකද ඇන්ඩි ටික වෙලාවක් පේන්න නැත්තම් ඇන්ඩිගේ සුපුරුදු ඥාවුව අපිට ඇහෙන්නේ නැත්තම් අපේ ගෙදර අපි හැමෝම උනන්දු වෙනවා ඇන්ඩි කොහෙද ඉන්නේ කියලා හොයන්න. මොකද ඇන්ඩි කියලා කියන්නේ හම්බෙන එක තප්පරයකින් ගෙදරින් පැනලා යන්න හොයන පුරුපුරුවෙක්. මං හිතන්නේ එයා එහෙම කරන්නේ යාට ඇස් පේන්නේ නැති නිසා යාට දැනෙන කුතුහලය මේ හැමදේමත් එක්ක කියලා මං හිතනවා. ඉතින් අපි ඇන්ඩිගේ කෑම බීම රටාව ගැනත් කතා කරමුකෝ. ඇන්ඩි කියලා කියන්නේ හරීම තෝරා බේරාගෙන කෑම ගන්න පුරුපුරුවෙක්. ඉතින් එයා කන කැට් ෆුඩ් වර්ග තියෙනවා. ඒ වගේම සතියේ සැරයක් එයා අමු මාළු කන්න කැමතියි. ඉතින් ඒ වගේම එයා කන කැට් ෆුඩ් වර්ගයේ නැත්තම් ඇන්ඩි කියලා කියන්නේ කෑම ප්‍රතික්ෂේප කරන පුරුපුරුවෙක්. ඉතින් මට සිද්ධ වෙලා තියෙනවා ඇන්ඩි කැමතිම කැට් ෆුඩ් එක, කැට් ෆුඩ් බ්‍රෑන්ඩ් එක කොහෙන් හරි හොයලා ඇන්ඩිගේ බඩගිනි නිවන්න. මොකද මෙයා හරීම මං කියවනේ හිතුවක්කාරයෙක් කියලා. චණ්ඩි කියලා කිව්වට එයා යාගේ වහලේ යනවා. එයාගේ වහලේ නෙමෙයි ඇත්තටම අපේ ගෙදර වහලේ උඩ එයා ඇස් පේන පූසෙක් වගේ යන්න පුරුදු වෙලා ඉන්නවා කියලා මං කලින් ඔයගොල්ලන්ට කිව්වනේ. ඉතින් මේ වහලේ යන සමහර වෙන පුරුපුරුවෝ, ඒ කියන්නේ අපේ අවටින පුරුපුරුවන්ට ගහලා එලවන්න තරම් ඇන්ඩි කියලා කියන්නේ චණ්ඩියෙක්. ඉතින් එයාට ඇස් පේන්නේ නැති වුණාට අනිත් පූසොත් එක්ක රණ්ඩු කරන්න, ඒ වගේම සෙල්ලම් කරන්නත් ඇන්ඩි හොඳටම දන්නවා. ඉතින් කෙනෙක් විශ්වාස නොකරන තරමටම ඇන්ඩි ඇස් පේන පූසෙක් වගේ වහලෙ දිගේ යනවා, ගස් දිගේ බඩ ගන්නවා, මේ හැම දෙයක්ම කරනවා. ඉතින් ඒ මොනවත් කළත් ඇන්ඩි කියලා කියන්නේ
මට විශේෂ ආදරයක් දක්වන පුරුපුරු. ඒගොල්ලන්ට මේ වීඩියෝ එකේ පේනවා ඇති යාගේ හැසිරීමෙන් හැම දෙයකින්ම. මොකද ඇන්ඩි මගේ කටහඬට විතරයි ප්‍රතිචාර දක්වන්නේ. එයා දන්නවා ඕන තැනක ඉඳලා මම කතා කරොත් එන්න. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ වෙන කිසිම කෙනෙක් කතා කරාට ඇන්ඩි එහෙම ප්‍රතිචාර දක්වන්නේ නැහැ. ඉතින් සමහර වෙලාවට අපි ලොකු අපහසුතාවයකට මුහුණ දෙනවා මේ ඇන්ඩි බෝයි කොහේ හරි හැංගුණාට පස්සේ වෙන අය කතා කරාට එළියට එන්නේ නැති ප්‍රශ්නෙත් එක්ක. මං හිතන්නේ මං යාව චූටි කාලේ ඉඳලා ආදරෙන් හදා වඩා ගන්න හින්දා එයා ඉවෙන් අඳුරනවා ඒ වගේම කටහඬින් අඳුරනවා එයාගේ අම්මි කවුද කියලා. එතකොට ඇන්ඩි හිතන් ඉන්නවා මං එයාගේ අම්මි කියලා. ඒ වගේම මං හිතන් ඉන්නවා ඇන්ඩි කියන්නේ මගේ සුදු පුතා කියලා. ඉතින් පුරුපුරුව හදන අය දන්නවා පුරුපුරුවන්ට ආදරය කරන අය දන්නවා මේ පුරුපුරුව කියලා කියන්නේ කොච්චර විශේෂ පුද්ගලයෙක්ද කියලා. ඒ අතරින් ඇන්ඩි කියලා කියන්නේ අතිවිශේෂ පුද්ගලයෙක්. මොකද ඇස් පේන්නෙත් නැතුව එයා කරන දඟකාරකම් එක්ක. ඉතින් කොහොම හරි දැනට අවුරුදු 6කට කලින් පාරේ අතරමං වෙලා මගේ ළඟට ආපු මේ පුංචි දඟයා අද වෙනකොට බොහෝම හොඳ ජීවිතයක් ගත කරනවා. ඉතින් ඒ වගේම ඇන්ඩිට නිතර එන මුත්‍රා කිරීමේ අපහසුකිනුත් ඇන්ඩි පෙළෙනවා. ඉතින් යාගේ හැමදාම අපි බ්ලැඩර් වොෂ් කර හැමදාම නෙමෙයි අත් වශයෙන්ම කිව්වොත් එයාට ඒ ප්‍රශ්නේ ආව වෙලාවට අපි බ්ලැඩර් වොෂ් කරනවා. ඒ වගේම ටෙස්ට් කරනවා. ඉතින් මෙයාට ටෙස්ට් කරන මෙයාව බලන මෙයාගේ ડોක්ටර්ලා කියන්නේ මෙයා ඇස් පේන්නේ නැති පූසෙක් හින්දා මෙයා පොඩ්ඩක් ස්ට්‍රෙස් ඒ ස්ට්‍රෙස් නිසා ඇති වෙන තත්ත්වයක් කියලා. ඉතින් ඇන්ඩි ගැන වීඩියෝ බලන අය දන්නවා මේ ළඟකදී ඇන්ඩි ඒ වෙනුවෙන්ම මූණ දෙන ටිකක් කොම්ප්ලිකේටඩ් සර්ජරි එකකටත් මූණ දීලා ඒක සාර්ථකව ජයගත්ත වීර පුරුපුරුවෙක් තමයි අපේ මේ ඇන්ඩි බෝයි කියලා කියන්නේ. ඉතින් කොහොම හරි කවුරුත් එපා කියලා ඇස් පේන්නේ නැති නිසා ආබාධිතයි කියලා පාරට විසික් කරපු ඇන්ඩි බෝයි අද වෙනකොට වීරපූසෙක් වෙලා. මගේ භාෂාවෙන් කිව්වොත් එයා වීරයෙක්. මොකද එයා වීරයෙක් වෙන්නේ ඇස් පේන්නේ නැතුව පාරේ ඉඳලා මගේ ගෙදර ඇවිල්ලා එයාට ඇස් පේන පූසෙක් වගේම අනිත් පූස වගේම එයා ගනුදෙනු කරන්න දන්නවා. ඇවිදින්න සෙල්ලම් කරන්න මේ හැමදේම දන්න නිසා එයා ඉතින් වීරයෙක් වෙන්න නොවී තියෙන්නේ නෑනේ නේද? ඉතින් කොහොම හරි අද මම ඔයගොල්ලන්ට කිව්වේ මගේ ගෙදර ඉන්න දඟයා මේ සෙන්චුරිකේ අයිතිකාරයා ඇන්ඩි බෝයි ගැන. ඉතින් ඉදිරියටත් මේ වගේ තව පුරුපුරුව ගොඩකගේ වීර කතා අරගෙන මම එන්නම්. එතකන් ඔයගොල්ලෝ පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. ඕගොල්ලෝ මීළඟට අහන්න කැමති කොයි පුරුපුරුගේ කතන්දරේද කියලා.